සාදරයෙන් පිළිගන්නවා සයිව මලියා මොඩ් YouTube channel එකෙන් අලුත් වීඩියෝ එකකට. ඔන්න අද ගෙනල්ලා තියෙන FM base එක කොළපාට සුපිරිම WhatsApp mod එකක්. ඉතින් මේ WhatsApp mod එකේ වැඩ කැලි ගොඩක් තියෙනවා. මේ WhatsApp එක හැදෙස් සෙනුවා. එයාගේ channel එකේ link එකක් මම description එකේ දාලා තියෙනවා. අනිවාර්යෙන් මෙයාගේ channel එකට ගිහින් sub කරලා එන්න. හරි අපි යමු අද මේක මේ විදිහට තමයි open වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් උඩ ඉරි හතරක් තියෙනවා. අන්න එක ටච් කළාට පස්සේ ඔයාලට WhatsApp එකේ side view එක බලා ගන්න පුළුවන්. ඒක මුලින්ම තියෙනවා WhatsApp privacy එක. WhatsApp එකේ privacy එක animation විදිහට හදලා තියෙනවා. privacy and security කියන එක ගියාට පස්සේ ඔයාලට මෙතන antivirus system එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ universal කියන එක ගියාට පස්සේ ඔයාලට එතනින් color change කරගන්න එහෙම පුළුවන්. home screen එක දිනන conversation එක. හරිද? ඊට පස්සේ ඔයාලට මේක දිනන home mods එක දිනන කන්න mods එක දිනන ඊට පස්සේ chat list view එක දිනන. ඒකෙන් ඔයාලට කැමති list effect එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ snow effect එක මේ හිම වැටෙන එක on off කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට හිම වැටෙන්නේ නැතුව මෙතන flower හරි rain drop හරි කැමති දෙයක් වැටෙන විදිහට හදාගන්න පුළුවන්. හරි ඊට පස්සේ තියෙනවා water wave effect එක. එතනින් මෙන්න මේ උඩ තියෙන ටික් එක ටච් කරලා ටික් එක on කරලා ඔයාලට මෙතන කැමති color එකක් select කරගෙන මෙතනින් back වෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන වතුර යනවා වගේ ලස්සන effect එකක් බලා ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ තියෙනවා static text එක. මෙතන අලුත්ම static text එකක් add කරලා තියෙනවා. එතන සිංහල වදන් කියන එකට ගියාට පස්සේ ඔයාලට සිංහල කැටයන් දාලා type කරව වදන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන english වදන් කියන එකට ගියාට පස්සේ ඔයාලට english වලින් type කරපු ලස්සන වදන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ more styles කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එක ෆොන්ට් විදිහට ටයිප් කරපු ලස්සන ස්ටයිල් ගොඩක්. හරිද? ඊට පස්සේ ඔයාලට මෙතන නම්බර් ලින්ක් කියන එක බලා ගන්න පුළුවන්. එතනින් ඔයාලට නම්බර් එක සේව් කරන්න නැතුව chat කරන්න පුළුවන් WhatsApp එකේ. ඉතින් ඔයාලට මෙතන ඔයාගේ chat කරන්න ඕනේ නම්බර් එක ගහලා එතන get number link කියන එක ගත්තට ටච් කරලා පස්සේ ඔයාලට copy වෙනවා ඔයාගේ නම්බරේ link එක. හරිද? ඊට පස්සේ තියෙනවා text repeat එක. ඒකට ගියාට පස්සේ ඔයාලට කැමති ගානක් type කරගන්න පුළුවන්. මෙතන ඔයාලට type වෙන්න ඕනි ගාන දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලට type කරන්න ඕනි text එක දෙන්න. ඊට පස්සේ මෙතන repeat කියන touch කරලා පස්සේ මේක repeat වෙනවා. ඊට පස්සේ මෙතන calculator කියන touch කළාට පස්සේ ඔයාලට WhatsApp එකේ ඉඳලම ගණන් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ dark theme එක light theme එක දෙකම තියෙනවා. ඔයාලට කැමති ගානක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන MP3 to MP4 to MP3 convert එක තියෙනවා. එතනින් ඔයාලට වීඩියෝ එකක් MP3 එකක් බවට convert කරගන්න පුළුවන්. මෙතනින් ඔයාලා මේක ටච් කරාට පස්සේ ඔයාලගේ වීඩියෝ එක select කරලා මෙතන convert to MP3 කියන එක ගියාට පස්සේ ඔයාලගේ ෆයිල් වල save වෙනවා MP3 එකක් විදියට. හරිද? ඊට පස්සේ ඔයාලට මෙතන social pack එක බලා ගන්න පුළුවන්. ඔයාලට social pack එකේ මේ YouTube logo එක ටච් කළාට පස්සේ YouTube logo එක ටච් කළාට පස්සේ ඔයාලා YouTube යන්න පුළුවන්. ඔයාලට YouTube ගන්න YouTube package එක හරි එහෙම නැත්නම් normal data හරි තියෙනවා. WhatsApp package එකෙන් YouTube යන්න බෑ. එහෙම නැත්නම් VPN එකක් හරි use කරන්න ඕනි. හරිද? ඊට පස්සේ මෙතන Facebook logo එක ටච් කළාට පස්සේ ඔයාලට WhatsApp එකේ ඉඳන් Facebook යන්න පුළුවන්. ඔයාලගේ නම්බරේ ඒ පාස්වර්ඩ් එක ගහලා ලොගින් වෙන්න FB එකට. ඊට පස්සේ Instagram යන්න පුළුවන්. TikTok යන්න ඔයාලා normal data තියෙන්න ඕනි. ඊට පස්සේ ඔයාලට game pack කියලා එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන game 8ක් තියෙනවා. ඔයාලට මෙතනින් කැමති game එක play කරන්න පුළුවන්. ඔයාලා අනිවාර්යයෙන්ම WhatsApp එක download කරලා අනිවාර්යයෙන්ම මේ game එක play කරලා බලන්න. සුපිරිම game එකක් තියෙනවා.
හරිද ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේ WhatsApp එකේ ඩාර්ක් තීම් එක. ඩාර්ක් තීම් එක ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. සුපිරි ලස්සනටම තියෙනවා WhatsApp එක. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් WhatsApp එකේ ඇන්ටිවයිරස් බටන් ටික. ඇන්ටිවයිරස් සිස්ටම් කියන ටච් කළාට පස්සේ ඔයාලට මෙතන වෛරස් බටන් බලා ගන්න පුළුවන්. ඒක ටච් කළාට පස්සේ ඔයාලට මෙතන වෛරස් බටන් ටික පෙන්නනවා. ඔයාලා ස්පෑම් ගහන වෙලාවට මේ බටන් ටික ඔන් කරලා ස්පෑම් ගහන්න. හරිද ඊට පස්සේ මෙතන එක්ස්ට්‍රා ෆීචර්ස් වල ඔයාලට මෙතන වොයිස් මොඩ්ස් කියන එක ටච් කළාට පස්සේ ඔයාලට මෙතන වොයිස් ඩියුරේෂන් එක වැඩි වෙලා පේන විදිහට සෙන්ඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ෆේක් ඇඩ්මින් තියෙනවා. ඊට මෙතන ඔටෝ ෆෝවර්ඩ් බටන් එක තියෙනවා. ඩේටා සර්වර් එකක් තියෙනවා. iOS boom text එක තියෙනවා. ඊට පස්සේ මෙතන contact deliver එක තියෙනවා. ඊට පස්සේ මෙතන more option කියන ටච් කළාට පස්සේ ඔයාලට මෙතන ටික් ස්පීඩ් බලා ගන්න පුළුවන්. verify ticks all chat groups කියන එකට බලා ටික් එක වටන විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන list effect එක බලා ගන්න පුළුවන්. කලින් එකම තමයි. හරිද ඔයාලට අර verify tick කියන බටන් එක ඔන් කළාට පස්සේ ඔයාලට මෙතන ටික් එකක් බලා ගන්න පුළුවන්. chat එකට පොඩ්ඩක් එහයි. හරි මම ඔයාලට දැන් මේකේ ස්පෑම් සෙට් එක පෙන්නන්නම්. හරිද ඔයාලට මෙතන උඩ පේන ඇති ස්පෑම් සෙන්ඩ් එක තියෙනවා. එතන iPhone කියන ටච් කළාට පස්සේ iPhone වලට වදින ස්පෑම් යනවා. Android කියන ටච් කළාට පස්සේ Android වලට ස්පෑම් සෙන්ඩ් වෙනවා. ඔයාලට කැමති ස්පෑම් එක සෙන්ඩ් කරගන්න පුළුවන් iOS Android දෙකටම. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මාව subscribe කරලා තියාගන්න. අලුත්ම වීඩියෝ එකකින් නැවත හමු වෙමු.